මලයා. උඹ ඔය විදිහට ඉන්නේ ඇයි බං? මං හීන් මාමට කිව්වා අපි උදේට කෑවේ ලූණු ගෙඩියක් තෙල් දමාලා කියලා බං ලොකු අයියා. එතකොට උන්දා කියනවා ඒ කාලේ උන්දලා කෑවේ බත් වලට ලුණු ඉහාගෙන. අපට ඔයින්ගේ සල්ලි ඕනේ නෑ බං. හීන් මාමලාගේ නැන්දා ඒක අස්සේ ඇවිල්ලා කියනවා උන්ගේ කොල්ලොන්ට පිළිහුඩ්ඩක්වත් නැතුව බත් ඩිංගක් කන්න බැයිලු. මං බලද්දි අපේ අම්මගේ ඇස්වල කඳුළු බං ඒ වෙලාවේ. ඔය ගෑණිගේ පුරාජෝරුව ඒ කාලේ ඉඳලම තිබ්බනේ බං මලයා. අපිට ඔයින්ගෙන් වැඩක් නෑ. යමන්. කුඹුරු වල ගොයන් කපාලා බං තියෙන්නේ. තරල් ඇහැදි. කාසි නැති නිසා මිට වාසි නොපෙනෙන තරමට ආදරේ අරන් කවුරුත් බලෙන් එන්නේ නෑ. මනසේ දැනන්නේ බව ගොනාසේ ඉඳින් සතුටින් එක හීනෙන් එළි වෙනවද එහෙම වෙන්නේ නෑ. එක හීනෙන් එළි වෙනවද.